හැමෝම ආස කරන දෙයක්නේ YouTube play button එක කියන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම already YouTube play button එක achieve කරා. මම මේ play button එක අරගන්න තාක්කල් මම channel එක කරේ කොහොමද සහ මගේ experience එක මේ හැම දෙයක්ම include කරලා කරපු වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ සයිඩ් එකෙන් කාඩ් එකක් කැපි වෙනවා. ඒ කාඩ් එක හරහා මේ achievement එක ගැන වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ play button එක 100k achieve කරපු ගමන්ම automatically ලැබෙනවද? නැත්නම් මේක ගන්න විශේෂ process එකක් තියෙනවද? මේක ගන්න විශේෂ process එකක් තියෙනවා. අපේ channel එක 100k උන පළියට මේ award එක ලැබෙන්නේ නැහැ. අපි මේ award එක request කරන්න ඕනේ. ඉතින් සමහර වෙලාවට ඔයාගේ channel එක පොඩි channel එකක් වෙන්න පුළුවන්. ඔයාට goal එකක් ඇති මේ button එක ගන්න ඕනමයි කියලා. ඉතින් මම මේ button එක ගත්තේ කොහොමද? මේ process එකට apply කරේ කොහොමද? ඒ ගැන තමයි අද මේ episode එකෙන් සම්පූර්ණයෙන්ම මම කතා කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද මම මේක request කරන්නේ කියලා. දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. හැමදාමත් වගේ මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. notification bell icon එක press කරොත් හැකියාව තියෙනවා අපි කරන videos ඉක්මනින්ම දැනුවත් වෙන්න. ඉතින් අපි යමුද computer එක පැත්තට මේ process එක කොහොමද සිද්ධ වුනේ කියලා බලන්න. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ YouTube channel එක අයිති email account එකට යන්න. අපි හිතමු ඔයා YouTube account එක brand account එකක් කරලා තියෙනවා කියලා. එතකොට ඔයා brand account එක හරහා යම්කිසි email එකකට ඔයාගේ YouTube channel එකේ අයිතිය දීලා අන්න ඒ ඊමේල් එකට තමයි යන්න ඕන. එහෙමත් නැත්නම් දැනට ඔයාට normal YouTube account එකක් නම් තියෙන්නේ. ඔයා YouTube channel එක create කරලා තියෙනවනේ mail එකක්. අන්න ඒ ඊමේල් එකට යන්න. ඒ ඊමේල් එකට ගියාට පස්සේ ඔයාට මෙතන ඊමේල් එකක් බලා ගන්න පුළුවන් YouTube creator කියලා. මෙතන subject එක විදිහට තියෙන්නේ Freedom Your YouTube Creator Award කියලා. ඉතින් මේ ඊමේල් එක ඔයාගේ channel එකේ 100k නැත්නම් ලක්ෂය පිරුණ ගමන්ම එන්නේ නැහැ. සමහරලාට මාසයක් එකමාරක් යන්නත් පුළුවන්. හැබැයි මට මේ ඊමේල් එක ආවා සතියකටත් වඩා අඩු කාලයකින්. ඊට පස්සේ සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මේ ඊමේල් එක select කරලා මේ ඊමේල් එක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාට පළවෙනියටම මේ විදිහට YouTube එකෙන් දැනට පිරිනමන awards ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඊමේල් එකේම පහතට scroll කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මුලින්ම එයාලා අපේ මේ hard work එකට සුබ පතල පොඩි description එකක් එවලා තියෙනවා. ඊට පස්සේ ඔයාට පේනවා ඇති 1 2 3 4 කියලා කොටස් 4ක් තියෙනවා. නැත්නම් points 4ක් තියෙනවා. එතනින් පළවෙනි point එකෙන් අපේ මේ YouTube award එක redeem කරගන්න website එකේ link එක දීලා තියෙනවා. ඒක click කරලා ඔයාලට පුළුවන් ඊළඟ process එකට යන්න. දෙවැනි point එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට redeem code එකක් ලබා දීලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන කළු පාටින් highlight වෙලා තියෙනවා. මේ code එකෙන් තමයි අපිට අයිති award එක redeem කරගන්නේ නැත්නම් අපි සතු කරගන්නේ. ඒ වගේම තමයි මේ කාරණේදී තවත් විශේෂයෙන්ම දෙයක් කියන්න ඕන. ඔයා ලක්ෂයේ goal එක achieve කරලා ඔයාට මේ email එක ආවනම් මෙතන තියෙන redeem code එක කාගේවත් අතටපත් වෙන්න ඉඩ තියන්න එපා. බැරි වෙලාවත් මේ email එක වෙන කෙනෙක්ට පෙන්වන්නවත් එපා. මොකද එහෙම වුණොත් හැකියාව තියෙනවා ඒ අදාළ කෙනාට මේ code එක copy කරගෙන ඔයාගේ channel එකට ලැබෙන්න තියෙන award එකේ එයාගේ නම නැත්නම් එයාගේ channel එකේ name එක ගහගෙන එයාට ඒ award එක අයිති කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි channel එක 100k ගත්තා කියලා නැත්නම් ලක්ෂ්‍ය achieve කරා කියලා අපේ නමට මේ award එක තාම received වෙලා නැහැ. ඉතින් අපි තමයි මේක received කරගන්න ඕන. අපේ play button එකේ එන නම මොකක්ද? ඒක කොහොමද සඳහන් වෙන්න ඕන? ඒක capital ද simple ද? මේ විදිහේ නම type කරලා අපිට තමයි මේ award එක හදාගන්න තියෙන්නේ. තුන්වෙනි point එකෙන් කියලා තියෙන්නේ අපි මේ redeem code එකත් copy කරගෙන ඉහත තියෙන link එකට ගිහිල්ලා ඉදිරි process වලදී අපිට සිද්ධ වෙනවා address information අපයන්න ඒ details ටික provide කරන්න ඕන කියලා තමයි තියෙන්නේ. එතනදී අපේ informations provide කරන්න ඕන. මොකද අපිට මේක ලැබෙන්නේ තැපෑලෙන්. අන්න ඒ කාරණාව නිසා තමයි අපි ඒ දේවල් ලබා දෙන්න ඕන. හතරවෙනි point එක විදිහට බලන්න තියෙන්නේ මේ information submit කරාට පස්සේ අපිට relax එකේ ඉන්න කියනවා. මේ award එක ඔයාට නොදුරේදීම ගෙදරටම ලැබෙයි කියලා තමයි හතරවෙනි process එකෙන් කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ award එක දැන්
redeem කරගන්න කියලා. redeem කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙතන first point එකේ ඔයාලට link එකක් දීලා තියෙනවා. මේ link එක select කරලා ඒ අදාළ web page එකට යන්න. ඒ link එක click කරාට පස්සේ ඔයාලට මේ විදිහේ site එකක් බලා ගන්න පුළුවන්. get ready to celebrate කියලා site එකක්. ඔයාලට මේ site එකට එන්න පුළුවන්. ඔයාලට email එක හරහා ලැබුණ link එක උනොත් එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් Google වලට ගිහිල්ලා YouTube Creator Awards කියලා type කරන්න. ඒ විදිහට search කරාට පස්සේ ඔයා Google හරහා search කරා නම් මෙතන එන පළවෙනි link එක select කරන්න. මෙතන title එක තියෙන්නේ Creator Awards for Subscriber Milestones කියලා. ඉතින් ඔයා වෙන search engine එකකින් search කරා නම් මේ result එක පළවෙනියට මෙන්න එකක් නැහැ. සමහර වෙලාවට ඒක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒ link එක select කරාට පස්සේ YouTube Creators කියලා page එකකට ආව එනවා. එතනදිත් ඔයාලට බලා ගන්න පුළුවන් Let's Celebrate Your Hard Work කියලා title එකක් තියෙනවා. මෙතන පහත blue color button එකක් බලා ගන්න පුළුවන් Get My Award කියන button එක. මේක select කරන්න. මේක select කරාමත් අර අපිට email එක හරහා link එකක් ඇවිල්ලා අපි web page එකකට ගියේ. අන්න ඒ page එකටම තමයි අපිව redirect වෙන්නේ. හරි මේ page එකට ආවට පස්සේ ඔයාලට පහතින් බලා ගන්න පුළුවන් අපිට redeem code එක type කරන්න section එකක් තියෙනවා. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ email එකට ලැබුණනේ code එකක්. ඒ code එක highlight කරලා copy කරගන්න. copy කරලා මේ box එකට ඇවිල්ලා paste කරන්න. paste කරලා ඔයාලට මෙතන redeem award කියන button එකක් බලා ගන්න පුළුවන්. මේ button එක press කරන්න. redeem award කියන button එක press කරාට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් එනවා. මෙතන වම් අත පැත්තෙන් ඔයාගේ redeem code එකට අදාළ award එක බලා ගන්න පුළුවන්. අපි හිතමු මෙතන මට silver award එකක් දෙපෙන්නන්නේ. අපි හිතමු 1 million complete කරා කියලා. එහෙම වුණොත් ඔයාලට එන redeem code එක type කරාම මෙතන silver award එකක් නෙමෙයි පෙන්නන්නේ gold play button එකක් තමයි ඔයාලට මෙතන appear වෙන්නේ. ඊට පස්සේ මේ page එකේම දකුණු අත පැත්තට ආවහම බලා ගන්න පුළුවන් silver creator award කියලා පහතින් section එකක් තියෙනවා අපිට fill කරන්න. ඒ section එක තමයි YouTube channel name කියන එක. මෙතනදී අපේ channel name එක දෙන්න ඕන. මෙතනදී අපේ channel name එකම දෙන්න ඕනෙත් නැහැ. ඔයාට ඕන නම් මේ award එක වෙන නමකින් ගෙන්න ගන්න. අපිට පුළුවන් මේ නම දෙන්න. example එකක් විදිහට CREATIVEARTLK නැතුව මට පුළුවන් මෙතන SG Fernandez නැත්නම් මගේ අනිත් channels වල live on SG ඒ විදිහේ නමක් දීලා ඒකට උනත් මේ award එක ගන්න පුළුවන්. ඉතින් ඔයාට දැන් තේරෙනවා ඇති අපිට email එකක් කරහා එන redeem code එක වෙන කෙනෙක්ගේ අතටපත් වුණොත් ඒ කෙනාටත් හැකියාව තියෙනවා මෙන්න මේ page එකට ඇවිල්ලා එයාට ඕන නමක් ගහලා මේ award එක එයා සතු කරගන්න. එතකොට වෙන්නේ අපේ channel එකට award එකක් නැති වෙනවා. ඉතින් එහෙම ඔයාගේ redeem code එක පිට කෙනෙක්ට බලන්න chance එක නම් උදා කරන්න එපා. එහෙම වුණොත් ඔයාගේ YouTube channel එකට කවදාවත් ආයිත් award එකක් ගන්න වෙන්නේ නැහැ. මොකද ඔයාගේ channel එකට redeem code එකක් already release කරලා ඉවර නිසා. ඉතින් මෙතන අකුරු 50කින් youth නමක් දෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේ යට section එකේ බලා ගන්න පුළුවන් ඔයා type කරන නම silver play button එකේ appear වෙන්නේ කොහොමද කියන එක. ඉතින් මෙතන preview එක බලා ගන්න පුළුවන් නිසා ඒක මම හිතනවා ගොඩක් පහසුයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන පහත blue color button එක press කරන්න approve and check out කියන එක. ඊට කලින් මතක තියාගන්න ඔයා උඩ type කරන නමේ අකුරු capital simple මේ හැම දෙයක්ම හරිද කියලා බලලා ඉවර වෙලා තමයි මෙතන approve and check out කරන්න ඕන. බැරි වෙලාවත් අපි මේ process එක finish කරගත්තට පස්සේ අපිට award එක ආවට පස්සේ දකින්න ලැබෙනවා ආනේ මෙතන අකුරක් අඩුයිනි කියලා. කරන්න දෙයක් නැහැ. ඔයා තමයි ඒක වරද්දගන්නේ. ඒක නිසා මෙතන YouTube channel name කියන එක හරියටම type කරන්න වග බලා ගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ approve and check out press කරන්න. ඊට පස්සේ ඔයාලට ලැබෙන page එක තමයි නිකම් මේක shopping cart එකක් වගේ. ඔයාලට මෙතන options දෙකක් බලා ගන්න පුළුවන්. shipping කියන option එක සහ review and payment කියන option එක. දැන් අපි ඉන්නේ shipping කියන option එකේ. මෙතනදී ඔයාලට සිද්ධ වෙනවා පළවෙනියටම email address එකක් දෙන්න. මේ email address එක ඔයාගේ channel එකේ email address එක විය යුතු නැහැ. දැනට ඔයාට access කරන්න පුළුවන් mail කියවන්න පුළුවන් email එකක් දෙන්න. මේකට reason එක තමයි අපි මෙතන fill කරන informations වලින් තමයි අදාළ courier service එකෙන් අපේ ගෙදරට මේ award එක send කරන්නේ. ඉතින් ඒ විදිහට send කරන්න ආසන්න වුණාම නැත්තම් අපිට tracking code එකක් මේ වගේ දේවල් ලැබෙන්නේ අපි මෙතන provide කරන email එකට. ඊට අමතරව පහතට ආවට පස්සේ ඔයාගේ country එක තෝරන්න එනවා. ඒ වගේම first name එක last name එක ඔයා company එකක් යටතේ නම් මේ YouTube
YouTube channel එක කරන්නේ ඔයාට company name එක දෙන්න පුළුවන්. ඊට පහතින් ඔයාගේ address එක provide කරන්න ඕන. මතක තියාගන්න address එක provide කරද්දී ඔයාගේ හරිම address එක දෙන්න. දැනට ඔයාගේ ගෙදරට ලියුම් ගන්නවා address එක දෙන්නේ කොහොමද? අන්න ඒ විදිහට address එක දෙන්න. ඒ වගේම තමයි මෙතනදී උඩින්ම අහනවා first name last name. එතනදී ඔයාගේ channel එකේ name එක, streaming name එක, nickname එක වගේ දේවල් දෙන්න එපා. ඔයා කොහොමද bank එකකට ඔයාගේ address එක සහ ඔයාගේ නම දෙන්නේ? අන්න ඒ විදිහට official විදිහට දෙන්න. ඉතින් ඒ විදිහට පාත්‍ර fill කරන් එද්දී ඔයාට මෙතන විශේෂයෙන්ම බලා ගන්න පුළුවන් postal code එක නැත්නම් zip code එක වගේ අහනවා. ඉතින් ඔයාගේ city එකට අදාළ වෙනම zip code එකක් තියෙනවා. example එකක් විදිහට මම ඉන්නේ ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ. එහේ zip code එක තමයි 10.100. අපි හිතමු ඔයා කැන්ඩි ඉන්නවා කියලා. ඔයාට කැන්ඩි zip code එක හොයාගන්න ඕන නම් Google වලට ගිහිල්ලා කැන්ඩි zip code නැත්නම් කැන්ඩි postal code කියලා type කරන්න. මම කැන්ඩි ගත්ත example එකකට. එහෙම search කරාම Google වල ඔයාලට අදාළ zip code එක නැත්නම් postal code එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පහතින් බලා ගන්න පුළුවන් phone number කියන section එක. මෙතනට හරි වැඩ කරන phone number එකක් දෙන්න. ඒකට හේතුව තමයි මේක අපිට deliver කරන courier service එකෙන් අපි මෙතනට දෙන number එකට තමයි කතා කරන්නේ. මේ package එක එන්න ඕනේ කොහෙටද සහ පාර අහන්න වගේ දේවල් වලට කතා කරන්නේ මෙන්න මේ number එකට. ඉතින් ඒක නිසා මෙතනට වැඩ කරන number එකක් දෙන්න වග බලා ගන්න. ඉතින් double check කරන්න ඔයා දුන්නේ address එක ඔයාගේ නම් මේ දේවල් හරියටම හරිද කියලා. ඒ වගේම තමයි මෙතන VAT number කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක අත්‍යවශ්‍ය නැහැ. මොකද ඔයා company එකක් නොවෙන්න පුළුවන්. මොකද ඔයා personal YouTube channel එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ section එක අත්‍යවශ්‍ය නැහැ. ඒක අපිට ignore කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාට මේ details හැම එකක්ම fill කරාට පස්සේ next කියන button එක press කරලා ඉස්සරහට යන්න පුළුවන්. ඊට පස්සේ අපේ දෙවනි section එකට එනවා review and payment කියලා. ඊට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ order summary කියලා තියෙනවා. ඒ වගේම තමයි order total එක 0 කියලා තියෙන්නේ. මේක අපිට සම්පූර්ණයෙන්ම free ලැබෙන නිසා තමයි මේකට කිසිම shipping cost එකක්වත් අය නොකරන්නේ. ඒ වගේම තමයි මෙතන ship to කියලා අපේ address එක තියෙනවා. මෙතන තියෙන්නේ අපි දැනට provide කරලා තියෙන details ටික. ඒක නිසා මෙතනිනුත් double check කරන්න ඔයාගේ නම, ඒ වගේම ඔයාගේ postal code එක, ගෙදර address එක, street name එක මේ වගේ දේවල් හරියටම ඔයා type කරලා තියනවාද කියලා. ඉතින් මේ දේවල් double check කරගත්තට පස්සේ ඔයාට හැකියාව තියෙනවා මෙතන place order කියන blue color button එක press කරන්න. ඒක තමයි අපේ last step එක. ඊට පස්සේ ඔයාට මේ විදිහට thank you කරලා page එකක් එනවා මේ order එක place කරාට. ඉතින් මේ විදිහට ඔයා මේ informations ටික submit කරාට පස්සේ officially ඔයාගේ award එක process කරන්න පටන් ගන්නවා. ඒ විදිහට process කරලා ගොඩක් දුරට මේ award එක අපිට ලැබෙන්නේ UPS කියන delivery service එක හරහා නැත්නම් courier service එක හරහා. ඉතින් අපි හිතමු ඔයා කොළඹින් පිට පළාතක ඉන්න කෙනෙක් කියලා. අපි හිතමු ගාල්ල මාතර පැත්තේ ඉන්නවා කියලා. එතකොට සමහර වෙලාවට මේ UPS එකෙන් නෙමෙයි direct ඔයාට deliver කරන්නේ. UPS එක විසින් වෙනත් delivery service එකකට බාර දෙනවා ඔයාගේ location එකට මේක deliver කරන්න. ඒ වගේම තමයි ඔයා කොළඹ ප්‍රදේශයේ ඉන්නවා නම් ගොඩක් දුරට UPS කියන delivery service එකෙන්ම තමයි ඔයාට මේ package එක deliver කරන්නේ. ඔයාගේ play button එක request කරලා ටික දවසකින් මේක UPS delivery service එකට යනවා. ඊට පස්සේ ඔයාට එහෙන් ඊමේල් එකක් එනවා. ඒ ඊමේල් එක එන්නේ ඔයා මේ ෆෝම් එක ෆිල් කරද්දී මුලින්ම ඊමේල් එකක් දුන්න මතකයිනේ. අන්න ඒ ඊමේල් එකට තමයි UPS එකෙන් ඊමේල් එක එන්නේ. ඒ ඊමේල් එකේ තියෙනවා ඔයාගේ ඕඩර් එක ට්‍රැක් කරන්න පුළුවන් නම් එකක්. ඒකෙදි හැකියාව තියෙනවා UPS වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ ඕඩර් එක ට්‍රැකින් කරන සෙක්ෂන් එකට ගිහිල්ලා ඒ නම් එක එන්ටර් කරලා මේ ඕඩර් එක කොහෙද තියෙන්නේ, කවදද මට ලැබෙන්නේ, මේ වගේ දේවල් ට්‍රැක් කිරීමේ හැකියාව තියෙනවා. කොහොම වුණත් ඔයා බය වෙන්න දෙයක් නැහැ. මේක ඔයාට ඩිලිවර් වෙන දවසට කෝල් එකක් එනවා. ඔයාගේ ඇඩ්‍රස් එක ඩබල් චෙක් කරගන්න සහ පාර වගේ දේවල් අහගන්න. ඒ කෝල් එකෙන් ඔයාට අදාළ ඉන්ෆෝමේෂන්ස් එයාලට තව දුරටත් දීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් දුරට මේක මාසයක් හෝ මාසයකට අඩු කාලෙකින් ඔයාලට ලැබෙනවා. ඉතින් මට නම් මේක මාසයකට අඩු කාලෙකින් ලැබුණේ. ඒ වගේම තමයි ගොඩක් අයට මේ රීඩම් කෝඩ් එක එන්නත් මාසයකට වැඩි කාලයක් යනවා. හැබැයි මට සතියකටත් අඩු කාලයකින් මේ රීඩම් කෝඩ් එකත් ලැබුණා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති 100k වෙච්ච ගමන් මේ ප්ලේ බටන් එක ඔටෝමැටිකලි ලැබෙන්නේ නැහැ. අපි ඒකටත් ක්වොලිෆයිඩ් වෙන්න ඕන. විශේෂයෙන්ම මම කලින් කිව්වත් වගේම අපේ channel එකේ මේ subscribersලා ඇත්ත subscribersලාද අපි මේවා කලෙක්ට් කරගෙන තියෙන්නේ හරි විදිහටද? එතකොට අපේ content මොනවාද? මේ හැම දෙයක්ම review කරලා තමයි අපිට මේ play button එක ගන්න chance එක එයාලා උදා කරලා දෙන්නේ. ඉතින් මේ විදිහට ලැබුණට පස්සේ අපිට පුළුවන් මේක request කරලා මේක අපේ කරගන්න. ඉතින් ඔයාලටත් wish කරනවා YouTube channel එකක් කරනවා නම්
අනිවාර්යෙන්ම 100k goal එක achieve කරන්න ඔයාලට පුළුවන් වෙන්න කියලා. ඒ වගේම තමයි මම කලින් එපිසෝඩ් එකක් කරා කොහොමද 1000 subscribers නැත්නම් පළවෙනි subscribe 1000 ඉක්මනින්ම achieve කරන්න කියලා. ඉතින් දැන්ටත් ඔයා අලුතෙන් channel එකක් කරනවා නම් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න ඔයාලට අතිශය වැදගත් වෙයි. ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.